ළමයි. ඉතින් මං අද ඔයගොල්ලොත් එක්ක ෂෙයා කරගන්න ආවේ මගේ හෙයාර් කෙයාර් රුටීන් එක. ඉතින් මම මගේ කොණ්ඩේ ඔයගොල්ලන්ට පේනවා ඇති මම රිලැක්ස් කරලා තියෙන්නේ. ඉතින් මේ කොණ්ඩේ හරි අමාරුයි රිලැක්ස් කරාට අර ඒ විදියට තියාගන්න. ඉතින් මගේ කොණ්ඩේ කොහොමත් අවුරුද්දක් විතර රිලැක්ස් කරාන් පස්සේ තියෙනවා. ඉතින් මම යූස් කරන හෙයාර් ප්‍රොඩක්ට්ස් දෙක ඔයගොල්ලොත් එක්ක ෂෙයා කරගන්න තමයි මේ යන්නේ. Bella එකේ silicone hair treatment for threatened dry or damaged hair. ඔයාලාට පේනවද දන්නේ නෑ. මේක මම highly recommend කරනවා ළමයි. මොකද මේක හරි ලේසි. ඒ වගේම Bellows keratin hair therapy. මේ දෙක මම මේ දෙක තමයි මගේ hair එකට ඇප්ලයි කරන්නේ. ඉතින් ඔයාලා දන්නවා ඇති, ඔයාලා දැකලත් ඇති මගේ වීඩියෝස් වල මගේ hair එක long hair එකක්. ඉතින් මම මේ දෙකෙන්ම half half තමයි ගන්නෙ. පොඩි ප්‍රමාණයක් ගන්න මේ වගේ. මේකෙනුත් පොඩක් half වගේ දාගන්නවා. ඉතින් මේක හොඳට අතට මෙහෙම අරගෙන මෙන්න මෙහෙම hair එකේ ඇප්ලයි කරගන්න තමයි තියෙන්නේ. ඔයාලට පේනවා හොඳට පුළුවන් මේක ඇප්ලයි කරගන්න. ඉතින් ලස්සනටම ඇප්ලයි කරගන්න ඔයගොල්ලන්ට පුළුවන් මේක. ඉතින් මගේ කොණ්ඩෙට නම් බොටල්ස් හතරක් පහක්වත් යනවා. ඉතින් මම මේක මේ විදියට තමයි මගේ මුළු කොණ්ඩෙම ගාගන්නේ. ඉතින් ඔයාලට පුළුවන් මේක මං ඔයාලට කියනවා මේක ඇත්තටම ගොඩාක් යූස්ෆුල් ප්‍රොඩක්ට් එකක්. මොකද මගේ ෆ්‍රිසි වෙනවා ගොඩක් හෙයා එක රිලැක්ස් කරාට ගොඩක් ෆ්‍රිසි වෙන්න බලනවා. ඉතින් මං ඔයගොල්ලන්ටත් කියනවා try එකක් දීලා බලන්න කියලා. මෙන්න මේක ඔයගොල්ලන්ගේ ෆ්‍රිසි වෙනවා නම් ඔයාලගේ හෙයා එක රිලැක්ස් කරපු එහෙම නැත්නම් මොන හරි ඒ වගේ දෙයක් කරපු හෙයා එකක් තියෙනවා නම් අනිවාර්යෙන් මං ඔයාලට කියනවා මේක try කරලා බලන්න. Bellows එකේ සිලිකන් හෙයා ට්‍රීට්මන්ට් එකයි Bellows එකේ කෙරටින් හෙයා තෙරපි එකයි. ඉතින් තවත් අලුත් වීඩියෝ එකකින් ඉක්මනටම හම්බෙමු..